වැනි දුෂ්කර පාසලකට සිලෝන් එනර්ජි ආයතනය සහ ග්‍රීන් ටෙක් ආයතනය විසින් මේ සත්කාර සේවයක් කරා. ඒ සත්කාර සේවය විශේෂයෙන් ළමුන්ට, දෙමව්පියන්ට, ඒ වගේ ගුරුවරුන්ටත් ත්‍රිත්වයක් වශයෙන් කරා. ඒ කරා වූ සේවාව ඉතා අගය කොට සලකනවා. ඒ අගය කොට සැලකීමේදී විශේෂයෙන් වැදගත්කමක් තියෙනවා. මෙම ආයතනයේ සත්කාරක සේවා අංශය මනා ලෙස සංවිධාන ශක්තියකින් යුතුව මනා ලෙස සංවිධානය කර අප වැනි දුෂ්කර පාසලකට පැමිණලා දෙමව්පියන්, ළමයි සහ ගුරුවරුන් පිළිබඳ පූර්ණ සමීක්ෂණයක් කරලා ඒ කරා වූ ඒ පුද සත්කාරය, ඒ සත්කාරය ළමයිගේ අනාගතයට, ඒ වගේම දෙමව්පියන්ගේ ආර්ථික ශක්තියට ලබා දුන්නේ මහඟු අත්වැල ඉතා අගය කොට සලකනවා. ඒ වගේම මේ ආයතනයෙන් මෙවැනි සත්කාරක සේවාවන් කිරීමට තව තවත් ඔවුන්ට හැකියාව ධෛර්යය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කර සිටිනවා. අද දින අප පාසලට මේ විදිහට ඇවිල්ලා අපිට මේ කරපු මහඟු සත්කාරයට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මොකද අනුරාධපුර දිස්ත්‍රික්කයේ තියෙන පුංචි පාසලක ඉගෙන ගන්න අපිට ගොඩක් දුෂ්කරතා තියෙනවා. ඉතින් ඒ දුෂ්කරතා මඟ හරවාගෙන අපිට ලෝකය දිනන්න, ඉහළ ලෝකයට සමීප වෙන්නට මේ සත්කාරය අපිට ගොඩක් වටිනවා. සිලෝන් එනර්ජි සමාගම දිවයිනේ නොයෙක් පාසල් වලට මේ වගේ සත්කාර කරලා තියෙනවා. ඉතින් අපේ පාසලටත් අද වගේ දවසක ඇවිත් අපිට මේ දුන්නු සත්කාරයට ස්තුතිවන්ත වෙනවා.